ඉතින් ඔයාලා අදත් පිළිගන්නවා SL.THUNDER YouTube channel එකත් එක්ක එන අලුත්ම වීඩියෝ එකත් එක්ක මම 𝐿.THUNDER. ඉතින් ඔයාලා නිකමට හිතලා බලන්න ඔයාලා ගාව තියෙනවා ඔයාගේ pen drive එකේ ඔයාගේ chip එකේ ඔයාගේ phone එකේ computer එකේ මේ මොකේ හරි නැත්තම් මොනම හරි device එකක තියෙන වැදගත් photos ඔයාගේ වෙන්න පුළුවන් ඔයා trip එකක් ගිහලා ගහපු දෙයක් වෙන්න පුළුවන් නැත්තම් ඔයා photoshop කරන කෙනෙක් නම් නැත්තම් ඔයා file එකට photos edit කරලා දෙන කෙනෙක් නම් ඔයාගේ වැදගත් photo images file delete වුණොත් ඔයාට මොකක්ද වෙන්නේ? ඉතින් මේක වැලියු කරන්න බෑ නේද? ඒ කියන්නේ ඔයාට මේක සල්ලි වලට මෙච්චරයි කියලා කියන්න හැකියාවක් නැහැ. මොකද එච්චර වටින ෆොටෝස් ඔයාගේ අතින් ඩිලීට් වෙලා තිබ්බොත්. ඉතින් මෙන්න මේ වගේ වෙලාවක අපි කොහොමද මෙන්න මේ ෆොටෝස් ටික ආයෙ ගන්නෙ? නැත්තම් ඔයාගේ ෆෝන් එකේ තිබිලා බැක්ලාක් එක ඩිලීට් වෙලා තියෙනවා. ඉතින් ඔයාට මේක ගන්න විදිය නැහැ. රිකවර් කරගන්න ඔයා හරියට ස්ටෙප් එකක් හොයනවා දන්නේ නැහැ. ඉතින් ඔයා අනිවාර්යෙන් මෙන්න මේක YouTube එකේ ගහන්න ඇති. අනිවාර්යෙන් මෙන්න මම මේ ටැග් එක කියන්නම් photo recovery 2022 හරි 21 හරි 20 හරි ඔයා අනිවාර්යෙන්ම මේ අදාළ අවුරුද්දත් එක සර්ච් කරන්න ඇති YouTube එකේ. ඉතින් අනිවාර්යෙන් වීඩියෝස් ලිස්ට් එකක් එන්න ඇති පල්ලෙහාට. මගේ වීඩියෝ එකක් ආව නම් ඔයා මේ මම කරන්න යන වීඩියෝ එක දන්නවා. නැත්තම් ඔයා බැලලාකත් ඒ වීඩියෝ එක ආවේ නැත්තම් ඔයා මෙන්න මේ වගේ ලිස්ට් එකේ තියෙන සියලුම වීඩියෝ සර්ච් කරන්න ඇති. හැබැයි සර්ච් කරාට ඔයා අනිවාර්යෙන්ම මම තව දෙයක් කියනවා ඔයා අනිවාර්යෙන් මේ වීඩියෝ එක බලලා ඔයාගේ පෙන් එකේ හරි චිප් එකේ හරි තියෙන ෆොටෝස් ටික රිකවර් කරගන්නත් ඇති. හැබැයි එතනින් එහාට පස්සේ ඔයාගේ අවුට්පුට් එක නැත්තම් රිකවර් කරගත්තු ෆොටෝ එක ඔයාට ඔයාගේ ඩිවයිස් එකට දාගන්න ගියාම අනිවාර්යෙන් ඇප්ලිකේෂන් එකට සල්ලි දෙන්න වෙනවා. නැත්තම් ඇප්ලිකේෂන් එකේ පැකේජ් එකක් ඔයා බයි කරන්න වෙනවා. මම කියන දේ හරිනම් අනිවාර්යෙන්ම ඔයාලට මතක් වෙයි මම කියන්නේ මොකක්ද කියලා. ඉතින් ඇත්ත තමයි ඒක කොච්චර ඇප්ලිකේෂන් software තිබ්බත් අනිවාර්යෙන්ම ඔයාට රිකවර් කරගන්න පුළුවන්. ඔයාගේ ඩිලීට් වෙච්ච ෆොටෝස් ටික ලිස්ට් එක දෙනවා. හැබැයි අන්තිම පියවර විදියට මේ ටික අපිට රිකවර් කරලා අපේ ඩිවයිස් එකට සේව් කරගන්න දෙද්දි අනිවාර්යයෙන්ම අපි ඇප්ලිකේෂන් එක සල්ලි දීලා ගන්න ඕනි. නැත්නම් අපි ඇප්ලිකේෂන් එකට සල්ලි ගෙවන්න ඕනි. ඉතින් මේක ඇත්ත ලංකාවේ ඉන්න අපිට නම් කොහොමද මේක ඇත්ත. ඉතින් මොකද ගොඩක් software ලංකාවට තාමත් support නැති හින්දා. ඉතින් අපි ගොඩක් වෙලාවට කරන්නේ track version තමයි අපි ලංකාවේ use කරන්නේ. ඉතින් කොහොම වුණත් මෙන්න මේ වගේ අවස්ථාවක ගොඩ දෙනට ප්‍රශ්න නෝ කොහොමද අපි නැති වෙච්ච photos delete වෙච්ච photos ආයෙ recover කරගන්නේ කියලා. ඉතින් ඒකට හොඳම විදියක් නැත්තම් free ඔයාලට 7-5ක්වත් වියදම් නොවි ඔයාලගේ තියෙන ඕනම photo එක phone එකේ memory card එකේ pen drive එකේ computer hard disk එකේ ඕනම එක තියෙන ඕනම photo එකක් delete වුණාට පස්සේ recover කරගන්න පුළුවන් විදිය ගැන තමයි මම අද මේ වීඩියෝ එක කරන්න හිතුවේ. ඉතින් වීඩියෝ එක ගැන description එකේ කියන්නත් කලින් මේ කතාව කිව්වේ ගොඩක් අය වීඩියෝ එක skip කරලා යයි කියලා හිතලා. ඉතින් අනිවාර්යෙන් මේකේ වට 7-5ක්වත් වියදම් කරන්න දෙයක් නැහැ. සියලුම දේවල් නොමිලේ වාට අනිවාර්යෙන් ඔයාගේ නැති වෙච්ච ෆොටෝස් මම කියන්නේ මේ අවුරුදු ගිය මාසේ ගිය සතියේව නෙමෙයි අවුරුදු ගානකට කලින් නැති වෙච්ච ෆොටෝස් උනත් ඔයාට මෙන්න මේ මම අද කියලා දෙන ඇප්ලිකේෂන් එකකින් නැත්තම් මෙන්න මේ software එකකින් ඔයාට පුළුවන් වෙනවා මෙන්න මේක රිකවර් කරගන්න. ඉතින් මේක හොඳම ලොකු ඔප්ෂන් එකක් ඔපචුනිටි එකක් ඔයාට. ඉතින් අනිවාර්යෙන්ම ඔයාට කරන්න තියෙන්නේ අපේ Telegram group එකේ මම මෙන්න මේ software එකේ link එක දාලා තියෙනවා නැත්තම් software එක දාලා තියෙනවා පල්ලෙහා description එකේ තියෙන link වලින් ගිහලා ඔයාට මේ software එක Telegram group එකෙන් download කරගන්න පුළුවන්. ඉතින් ඔයා FB එකෙන් බලනවා නම් නැත්නම් මේ වීඩියෝ එක බලන FB එකෙන් නම් අනිවාර්යෙන් ඔයා Telegram group එකත් එක්ක ඉන්න YouTube channel එකට ඇවිල්ලා description එකේ තියෙන Telegram group එකෙන් ඔයාට පුළුවන් Telegram group එකට ගිහිල්ලා මෙන්න මේ software එක ඔයාගේ computer එකට හරි laptop එකට හරි download කරගන්න. download කරගෙන ඉඳලා මේකේ කොහොමද recover කරගන්නේ කියන එක මම දැන් කියලා දෙන්නම් කොහොමද හරියට කරගන්නේ කියලා. ඉතින් වීඩියෝ එකට යන කලින් පොඩි දෙයක් කියනවා. තාම channel එකට සම්බන්ධ වෙලා නැත්නම් අනිවාර්යෙන් පල්ලෙහා තියෙන subscribe button එකට subscribe කරන්න. අමතක notification bell එකත් all දාලා තියාගත්තොත් ඉස්සරහට මේ වගේ වැදගත් වීඩියෝ දාපු ගමන් ඔයාලා notification එක මාර්ගෙන් ගෙන්න ගන්න පුළුවන් වෙනවා. වීඩියෝ එක වැදගත් නම් අනිවාර්යෙන් මතක ඇතුව comment එකක් දාලා යන්න. ඒ වගේම යාළුවන්ට බලන්න අමතක share කරන්න. අපි යමු අපේ වීඩියෝ එකට. Welcome to SL.THUNDER. හරි ඉතින් ඉස්සෙල්ලා වීඩියෝ එකේ වගේම ඉතින් මුලින්ම කරන්න ඕනි අපේ ඒකට අදාළ software එක install කරගන්න ඕනි වගේ PC එකට. මේක මේ mobile version නැත්නම් APK application එකක් තියෙන දීලා මම තාම හොයලා බැලුවේ නැහැ. සමහරට තියෙන ඉඩ පුළුවන්. මොකද මේ Play Store එකේ තියෙන ගොඩක් අය භාගයම බොරු මේ application තියෙන. ඉතින් භාගයම ගන්න බෑ. ඉතින් මේ app එක කොහොමද බලමු අපි install කරන්නේ. මුලින්ම මේකේ නම තමයි Jiho soft free received කියන software එක. මේක ඉතින් install කරගන්න වෙන මේ PC එකට වෙන විදියට වෙනවද වගේම install කරන විදියට application එක. ඉතින් මෙතන yes දෙන්න. ඊපස්සේ මෙතනින් මේ ආවා උඩ click එක දාන I accept the agreement කියන එකට. ඊට පස්සේ next දෙන්න. ඊට පස්සේ මෙතනින් ඔයා කැමති file location එක තෝරගන්න මේක install කරගන්න ඕන. ඊට පස්සේ ආයි next දෙන්න. ඊට පස්සේ ඔයා don't create a star menu folder කියන එකට ඕනනම් කැමති නම් click එකක් දෙන්න නැත්නම් next දෙන්න. ඊට පස්සේ මෙතෙන් ක්ලික් එකක් දාලා create shortcut එකක් ගන්න පුළුවන් ඔයාගේ desktop එකට install කරන්න.
හරි දැන් ඔයාලට පේනවා අපේ software එක install වෙලා ඉවරයි. ඊට පස්සේ මෙතන finish කියලා දෙන්න. ඊට පස්සේ ඒක ඔටෝම මේ හරි ඉතින් දැන් අපේ software එක නම් install වෙලා ඉවරයි. ඉතින් මම පොඩි දෙයක් ආයෙ කරන්න ඕනේ. දැන් ඔයාලට පෙන්නන්න ඕනේ කොහොමද මේක delete වෙච්ච ෆොටෝ ගන්න කියලා. ඉතින් මේ මම ඔයාලට පෙන්නන්නම් මගේ මේ දැන් මම මගේ chip එක දාලා තියෙන කම්පියුටර් එකට Canon DC කියන එකට. ඉතින් මේකට මම මොන හරි මේ desktop එකේ තියෙන ෆොටෝ මොන හරි ෆොටෝ ටිකක් ඇදලා දාන්න. ඔයාලට පෙන්නන්න ඕනේ හින්දා ඊට පස්සේ මේ ඔය විදියට මම තව වගේ icon ටිකක් දැම්ම දැන් මම ඔයාලට පෙන්නන්න ඕනේ හින්දා ඒකට බලා ගන්න පුළුවන් ඔයාලට. ඔන්න ඔය icon ටික තමයි දැන් තිබ්බේ. ඒ කියන්නේ දැන් මගේ pen එක format කරලා මම තියෙන්නේ. ඉතින් මේ format කරලා ඔන්න දැන් format මේ ඔයාලට පේනවා මුකුත් මේ chip එකේ තියෙන ගානම තියෙනවා. ඔන්න ඔයාලට hidden එහෙම ඒව තියෙනවා නම් පෙන්නන්න ඕනේ. එහෙම මුකුත් නැහැ. හොර වැඩ කරන්නේ නැහැ. ඇත්තම තමයි කියන්නේ. ඔන්න hidden item එකත් මේ කරලාම තියෙන්නේ. ඉතින් ඔයාලට hidden කරපුවා කිසිම දෙයක් නැහැ. මේ ඇත්ත විදිහට ගන්න හදන්නේ. ඔන්න ඉතින් ඔයාලා බලා ගන්න මෙතන තියෙන මොනවද ෆොටෝස් ටික තියෙන්නේ කියලා. ඉතින් බෑක් වෙලා ආයෙ මේක මම ෆෝමැට් කරනවා. ඔයාලගේ ෆෝන් එක වෙන්න පුළුවන්, පෙන් එක වෙන්න පුළුවන්, chip එක වෙන්න පුළුවන්. ඕනම SD card එක තියෙන දෙයක් ගන්න තමයි මේ කියා දෙන්නේ. මම ඔයාලට example එකක් විදිහට තමයි මගේ මේ chip එක යොදාගන්නේ. නැත්තම් ඔයාලට තේරුම් කරගන්න ඕනේ හින්දා. හරි. දැන් ඔන්න chip එක ෆෝමැට් වෙලා ඉවරයි. chip එක ඇතුලේ කිසිම දෙයක් නැහැ. ඔයාලට දැන් පේනවා. ඉතින් මෙතන hidden item එකත් මම දාලාමයි තියෙන්නේ. කිසිම දෙයක් හංගලවත් නැහැ. ඉතින් හරි අපි යමු අපේ මේ software එකට. ඊට පස්සේ ඔයාලට පේනවා මෙතන photo graphic කියලා එකක් තියෙනවා. ඔයාලට මේ මේක free කියලා දීලා තියෙනවා. මොකද මේක ඕන ෆොටෝ එකක් ඔයාලට ගන්න පුළුවන් තනිකරම free වගේ recovery කරලා ආයිමත් ගන්න වුණත් ඔයාගෙන් සල්ලි ඉල්ලන්නේ නැහැ මේ software එක. ඉතින් ඔයාලට අනිත් දේවල් වලට යනවා නම් ඉතින් අනිවාර්යෙන් මම හිතන්නේ මේකත් buy කරන්න වෙයි. බොහෝ දුරට මම ඒව තාම try කරේ නැහැ. මම ඔයාලට ෆොටෝ ගන්න හැටි කියලා දෙන්න. ඉතින් මේකේ මේ photographic කියන එක ඔයා click කරන්න. ඊට පස්සේ ඔයාලට මේ වගේ එකක් එනවා. ඊට පස්සේ මෙතනින් දැන් ඔයාලගේ hard disk එකේ තියෙන දේවල් උනත් ගන්න පුළුවන් හැකියාව තියෙන ෆොටෝ එහෙම. ඉතින් මෙතනින් ඔයාගේ chip එක හෝ pen එක හෝ ඔයාගේ තියෙන device එක තෝරගන්න. ඉතින් මම මෙතනින් Canon DC කියන එකනේ මගේ chip එකේ name එක. ඉතින් මම ඒක දෙනවා. දීලා මෙතනින් ඒක click කරලා scan දෙනවා. ඊට පස්සේ ඔයාලට පේනවා scan එනවා. මේක scan වෙනවා නම් ටිකක් වෙලා යනවා. මොකද ඔයාගේ කලින් ඒ කියන්නේ pen එකේ තියෙන කලින් ෆොටෝ උනත් දැන් එන්න හැකියාව මෙතනදී තියෙනවා. වසර ගානක ඩිලීට් වෙච්ච ෆොටෝ වුණත් මට ඇවිල්ලා තියෙනවා මේ software එක හරහා. ඉතින් මේක install ඒ කියන්නේ මේ scan එකට නම් ටික වෙලාවක් යනවා. මොකද මේක recover කරන software එකක් හින්දා. ඉතින් බලමු අපි ටික වෙලාවක් ඉන්නකොට කොහොමද මේක වෙන්නේ කියලා. හරි ඉතින් දැන් ඔයාලට වෙනවා අන්තිම හරිය තමයි තියෙන්නේ. 92ක් progress වෙලා තියෙන්නේ. බලමු අපි ඊළඟට අපේ වැඩේ හරියයිද කියලා නේ. ඉතින් ඔයාලට දාදයක් පොඩි දෙයක් මතක් කරන්න ඕනේ. ඉතින් මේ YouTube channel එකේ ඔයාලට වැදගත් වීඩියෝ ගොඩාක් තියෙනවා. ඉතින් මේවා ඔයාලා බැලුවේ නැත්නම් තවම බලලා නැත්නම් බලන්න YouTube content creatorsලා online සල්ලි හොයන්නේ කොහොමද? ඔයාලට මගේ PayPal account එකක් hacking ගැන ඉගෙන ගන්න අයට වෙනම series එකක් ඒ වගේ දේවල් මේ channel එකේ තියෙනවා. ඉතින් ඔයාලගෙන් චූටි උදයක් ඉල්ලනවා. යට තියෙන subscribe button එක බලලා අනිවාර්යෙන් ඔයාලගේ මේ වීඩියෝ ගැන තියෙන අදහස් යට තියෙන comment section එකේ දාලා යන්නත් අමතක කරන්න එපා කියලා වගේ පුංචි ඉල්ලීමක් කරනවා. හරි ඉතින් ඔයාලට පේනවා දැන් වීඩියෝ එක පොඩ්ඩක් 195ක් ඉල්ලලා තියෙන්නේ. බලමු අපි කොහොමද දැන් වෙන්නේ කියලා. හරි ඉතින් දැන් ඔයාලට පේනවා මෙතන ඇවිල්ලා තියෙනවා අපි delete කරපු මේ ෆොටෝ ටික ඔක්කොම. පේනවනේ ඔයාලට ඊට වඩා ෆොටෝ ගොඩක් ඇවිල්ලා තියෙනවා. අපි කලින් ගහපුවා සේනා වගේ ඇවිල්ලා තියෙනවා. ඔයාලට පේනවනේ. ඒ කියන්නේ අපි delete කරපුවට අමතරව තව ෆොටෝ ගොඩාක් තිබිලා ඇවිල්ලා තියෙනවා. ඉතින් මෙතෙන් ඔයාලට තියෙන මේ recover කියන option එක තෝරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් කැමති location එකක් තෝරගන්න ඔයාගේ photos කොහෙටද දෙන්න ඕනි කියලා. ඉතින් මම මේකේ desktop එකේ new folder එකක් create කරනවා. R photos කියලා මම type කරගන්න. ඉතින් select folder කියන එක දෙනවා. හරි ඊට පස්සේ බලමු අපි folder එකට අපි දැන් recover කරපු photo ටික වැටලා තියෙනවද කියලා බලමු.
තාම ෆෝකස් වෙනවනේ. ඉතින් ඔයාලට වෙනවා drive h කියලා එකක් ඇවිල්ලා තියෙනවා, photos කියලා එකකුත් තියෙනවා, jpg file කියලා එකකුත් තියෙනවා. ඔයාලට පේනවා ඉතින් මේ මුල් ටික නම් අපි ඒ කියන්නේ මුල් ටිකේම තියෙන අපි delete කරලා ගත්ත ෆොටෝ ටික. ඉතින් ඒ ටිකත් ඇවිල්ලා තියෙන ඊට අමතරව ගොඩක් කල් ගහපු ෆොටෝත් ඇවිල්ලා තියෙනවා. එන කාලයකට කලින් delete කරපු ෆයිල් පාව ඇවිල්ලා තියෙනවා. ඔයාලට මෙතනින් පේනවනේ මේක කොච්චර දුරට යට යවන්න පුළුවන්ද කියලා. ඉතින් download එකක්ම ඇවිල්ලා තියෙනවා. ඉතින් මම බොරුවක් කරේ නැහැ. ඔයාලට folder එක දැන් create කරලා පෙන්නුවේ. ඉතින් ඔයාලට මෙතනින් දැන් finish දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට දැන් වැඩේ වෙලා ඉවරයි. ඉතින් හරි එහෙනම් අද වීඩියෝ එක ඔයාලට වැදගත් වෙන්නේ නැති කියලා හිතනවා. ඉතින් අනිවාර්යෙන් යට තියෙන comment section එකේ දාලා යන්න ඔයාගේ තියෙන අදහස්. ඒ වගේම ඔයාලට මේ වීඩියෝ වැදගත් කියලා හිතනවා. ඔයාගේ යාළුවන්ට බලන්න share කරන්න අමතක කරන්න එපා.